ජීවිතයේ අවබෝධය කරා යනවා කියන එක බොහොම පහසු දෙයක් නෙමෙයි. ඒක බොහොම අමාරු දෙයක්. මොකද අපේ ජීවිතයේ අවිද්‍යාව මත තමයි හුරුවක් පවතින්නේ. ස්වභාවයෙන්ම අපි අවිද්‍යාව මත කල්පනා කරන જાතියක් සහ අතීතයේත් අවිද්‍යාව මතම වැඩ කරපු පිරිසක්. ඒතර අවිද්‍යාවට විරුද්ධ වචනේ තමයි විද්‍යාව කියලා කියන්නේ. ඒකට තමයි අපි ප්‍රඥාව කියලා මතක් කරන්නේ. මොකද අවිද්‍යාව කියන්නේ නප්පජානාති කියන අර්ථයෙන්, ප්‍රඥාව කියන්නේ පජානාති කියන අර්ථයෙන්. අවබෝධ කරනවා කියන එක ප්‍රඥාව, අවබෝධයක් නැහැ කියන එක අවිද්‍යාව. එතකොට අවබෝධයක් නැති තැනක තමයි අපි හැමදාමත් වැඩ කරලා තියෙන්නේ. ජීවිතේ සංසාරේ බොහෝ කාලයක් අපි වැඩ කරලා තියෙන්නේ අවබෝධයක් තුල නෙමෙයි. සංසාරේ බොහෝ කාලයක් අපි වැඩ කරලා තියෙන්නේ අවබෝධයක් නැතුව. ඒ නිසා තමයි අදත් අපිට මේ කාම භූමියේ අප්‍රමාණව දුක් සහිත ජීවිතයක් මුණ ගැහිලා තියෙන්නේ. එතකොට මේ දුක් සහිත ජීවිතයේ වනාහි පුරාණ සංස්කාර විසින් ගොඩනගපු තත්ත්වයක්. ඕගොල්ලන්ට මේ ලැබිලා තියෙන ජීවිතය කියන්නේ පුරාණ සංස්කාර මත ලැබුණු ජීවිතයක්. මේක කවුරුවත් වග කියන්න ඕන එකක් එහෙම නෙවෙයි. ඒ නිසා ඕගොල්ලෝ පුරුද්දක් විදියට හැමදාමත් මානසිකාරය කරන්න ඒක. මොකද්ද? හැමදාමත් උදේ නැගිටිනකොටත් රැට නිින්දට යනකොටත් කල්පනා කරන්න මේ පුරාණ සංස්කාරයන් විපාකයේ පිණිස පැමිණ ඇති බව. පුරාණ සංස්කාරයන් වල මේ දිනවල අපට පවතින ඊතා දුක්ඛදායක චර්යාවක්. නොඑක ආකාරයේ හැලහැප්පිලි දුක් ගැහැට මැදින් තමයි අපේ ජීවිතේ ගලාගෙන යන්නේ. ඒක එක එක විදියට එක එකනාට අර්ථ දක්වන්න පුළුවන්. සමහර අය ඒක ආර්ථික ප්‍රශ්න විදියට දකිනවා, සමහර අය සමාජීය ප්‍රශ්න විදියට දකිනවා. නොඑක ආකාරයේ ප්‍රශ්න විදිහට අපිට ඒවා සමාජීය වශයෙන් කැපී පෙනුනාට, සමාජීය වශයෙන් අපිට ඒවා කැපිලා පෙනුනට ඒවා පින්වත්නි පෙර සංසාරයේ අපි විසින්ම ගොඩනගාගත් අකමැති අවිද්‍යා සහගත සංස්කාර. අවිද්‍යා සහගත සංස්කාර තමයි මේ මොහොතේ විපාකය පිණිස පැමිණ තිබෙන්නේ. ඒක අපි හොඳට මතක තියාගන්න ඕන. උදේ හවහ ඒක සිහි කරන්න. ඒක සිහි කරලා හිතන්න පින්වත්නි, අකමැති සංස්කාරය මා විසින්ම ගොඩනගාගත්ත දෙයක් මිසක් වෙන කෙනෙක් ගොඩනගපු දෙයක් නෙමෙයි කියලා දකින්න. ඒ වගේම උදේ හවහ දකින්න. මේක තමයි ඕගොල්ලන්ගේ කර්මස්ථානයේ මේ දිනවල. මේක කරලා බලන්නකෝ, බොහෝම ප්‍රත්‍යක්ෂ ප්‍රතිඵල තියෙයි මාසෙකින් විතර පස්සේ. සස්ත්‍රීක පුණ්‍ය විපාක මතුවෙලායි. විශාල වෙනස්කමක් තියෙයි. රටේ මොන ප්‍රශ්න තිබ්බත්, ලෝකේ මොන ප්‍රශ්න තිබ්බත් සස්ත්‍රීක පුණ්‍ය විපාකයක් මතුවෙලායි. ඒ වගේම පින්වත්නි ඔයගොල්ලෝ දකින්න ඕන ඒ විදියට අකුසල සංස්කාර විපාකයේ පිනිස පැමිණිලා තිබුණාට ඒ අකුසල සංස්කාර මා විසින් ගොඩනගාගත්ත දෙයක්මයි කියලා දෙවණියට දැකලා තුන්වෙනියට දකින්න පින්වත්නි අකුසල සංස්කාර දෙවියෙක්වත් බඹෙක්වත් මාරයෙක්වත් අම්මවත් තාත්තවත් ආණ්ඩුවවත් ලෝකේ කවුරුවත් වග කියන්න ඕනේවා නෙමෙයි. ඒ අකමැති සංස්කාර මා විසින්මයි ගොඩනැගුවේ කියලා බාහිර ලෝකේ පැත්තෙනුත් යථාර්ථවාදීව දකින්න. දැන් සාමාන්‍යයෙන් අපි නම් පුරුදු වෙලා තියෙන්නේ බාහිර ලෝකේ පැත්තට සංස්කාර ටික දාලා එමීට ඇඟ අයින් කරගන්නයි අපි හුරු වෙලා තියෙන්නේ. දැන් අපි ඊට වඩා බොහොම ගැඹුරු තත්ත්වයක් තමයි අපි දකින්නේ. මොකද්ද? මේ සංස්කාර වනාහි ලෝකේ කවුරුවත් හදාපු තත්ත්වයක් නෙමෙයි, මා විසින්ම සංසාරේ ගොඩනගාගත්ත දෙයක් විදියට දකින්න පින්නත්. මේක තමයි තුන්වෙනි කතාව. හතරවෙනි පරිච්ඡේදය මොකද්ද දන්නවද? හතරවෙනි පරිච්ඡේදය තමයි කවරාකාරයක කුසල සංස්කාරයක් වුණත් ඒක කුසලයක් වෙන්නත් පුළුවන්, අකුසලයක් වෙන්නත් පුළුවන්. කුසලයක් කියන්නේ අලෝභ, අද්වේෂ, අමෝහ කියන මූලික తত্ত্বය පදනම් කරගෙන ඇති වෙච්ච తত্ত্বයක් වෙන්නත් පුළුවන්. ලෝභ, ද්වේෂ, මෝහ පදනම් කරගෙන ඇති වෙච්ච తত্ত্বයක් වෙන්නත් පුළුවන්. ලෝභ, ද්වේෂ, මෝහ පදනම් කරගෙන ඇති වෙච්ච తত্ত্বය අකුසල්, අලෝභ, අද්වේෂ, අමෝහ කියන తত্ত্বය පදනම් කරගෙන ඇති වෙච්ච ඒවා කුසල්. කුසල කවරාකාරයක සංස්කාරයක් වුණත් විපාක දිදී අනිත්‍ය වෙලා යනව නේද කියලා දකින්න. එතකොට පුදුම ප්‍රබෝධයක් හිත තුළ උපදින්න ගන්නවා.
කුසල කුසල සංස්කාර කවරාකාරයක දෙයක් වුණත් ඒ කුසල කුසල සංස්කාර විපාක දිදී අනිත්‍ය වෙලා යනවා නේද කියලා දකින්න අනිත්‍ය වී යන සංස්කාර ටිකක් නේද මම මේ වළඳන්නේ කියලා දකින්න පින්නත්නි. එතකොට අර සංස්කාර මත හිත විඩාවටපත් වෙන්නේ අලුත් ප්‍රබෝධයක් ඇති වෙනවා. ඇයි? අනිත්‍ය වෙලා යන සංස්කාර මේ ඔක්කොම. මේවා ස්ථිරසාර සන්නාත වශයෙන් පිළිගන්න පුළුවන් සංස්කාර නෙමෙයි. ඒවා නිරන්තරයෙන් අනිත්‍ය වෙවි යන දේවල් විදිහටම පින්වත්නි අවබෝධ කරගන්නට දකින්න. ඒ වගේම දක්ෂ ශ්‍රාවකයෙක් විදිහට දකින්න පින්වත්නි මේ මොහොතේ විපාකයේ පිණිස පැමිණ තිබෙන්නේ ස්වල්ප වූ අකුසල් විපාකයක්. ඇයි ඒක ස්වල්පයි කියන්නේ? බරපතල අකුසල් විපාකයක් නම් මේ වෙනකොටත් නිරේ ඉන්න ඕන. බරපතල අකුසල් විපාකයක් නම් මේ වෙනකොටත් සතර අපායේ කොහේ හරි ඉන්න ඕන. ඒතර මේ සතර අපායට නොයා මේ කාම සුගති භූමියක ඉපදුනේ කුසලයකටනේ. නමුත් මේ කාම සුගති භූමියේ වර්තමානයේ ස්වල්ප අකුසලයක් විපාකයේ පිණිස ඇවිල්ලා එච්චරයි. කාම සුගති භූමියේ ඉපදිලා විපාක දෙන ස්වල්ප අකුසලය මේසා මාව පෙළනවා නම් ස්වල්ප වූ අකුසලයක් මාව පෙළනවා නම් බරපතල අකුසලයේ කෙසේනම් මා පෙළයිද කියලා දකින්න. එතකොට තුන් භවයම පිළිකුල් වෙන්න ගන්නවා. පොඩි අකුසලයක් විපාක දීලා මෙච්චර අමාරු නම් මේ තරම් මාව පෙළනවා නම් බරපතල අකුසලයක් විපාකයේ පිණිස આવොත් කොහොම මාව පෙළයිද? මොන්න තරන්නම් මාව විඩාවට පත් කරයිද? බරපතල විදියට මාව විඩාවට පත් කරන බවම දකින්න පින්වත්නි. එතකොට ස්වල්ප කුසලයේ මෙසේ නම් මහා කුසලයේ කෙසේ විය යුතුද කියලා හොඳට මනසින් විමසන්න. ඊළඟට අවසාන එක මොකද්ද? ප්‍රබල කුසල සංස්කාරයක් විපාකයේ පිනිස පැමිණේවා කියලා හිතන්න. මේ හිත බැඩ කරන්නේ పూర్ව චේතනාවට අනුව. ඒතර අර අකුසලයේ යට ගිහින් කුසලයක් මතුවෙන්න ගන්නවා. මොකද අතීතේ ඉපදෙමින් මැරෙමින් ආපු ගමනේදී අපි කරගත්ත මහා විශාල කුසල සංස්කාර තියෙනවා. සංසාරයේ දැන් මේ මොහොතේ අකුසල අකමැති අකුසල සංස්කාරයක් විපාකයේ පිණිස ඉදිරිපත් වුණාට සංසාරේ බොහෝ කුසල සංස්කාර රැස් කරලා තියෙනවා. ඒවා නෙමෙයි මේ වෙලාව අකුසලයේ සංස්කාර ඉදිරිපත් වෙලා එච්චරයි. එහෙනම් ඕගොල්ලෝ අදිෂ්ඨාන කරන්න ප්‍රබල කුසල සංස්කාරයක් මා තුල මතුවේවා කියලා හිතන්න. මාසයක් ඕක කරලා බලන්න සස්ත්‍රීක පුණ්‍ය විපාකයක් මතුවලා එනවා. සස්ත්‍රීක පුණ්‍ය විපාකයක් මතුවෙනවා. ඕක තමයි මේ කාලේ ලංකාවේ බෞද්ධයන්ට තියෙන හොඳම කමටහන කියලා මං හිතන්නේ. උදේට විනාඩි 10යි රැයට විනාඩි 10යි කරන්න වෙන මොකුත් කරන්න එපා. මං කියන්නේ වෙන මොකුත් භාවනා එහෙම කරන්න එපා කියලා නෙමෙයි. මේ මොහොතේ අකමැති සංස්කාර විපාකයේ පිණිස පැමිණිච්ච වෙලාවේ වෙන මොකුත් නම් කරන්න යන්න එපා. දැන් වෙන දෙයක් කරන්න එපා කියන්නේ දැන් සමහර ලාවට අකුසල සංස්කාර විපාකයේ පිණිස පැමිණි වෙලාවේ ගොඩාක් දෙනෙක් ලෝකයට තමයි ඇඟිල්ල දික් කරන්නේ. දැන් මේ අකුසල සංස්කාර නිසාම අතුරු ඵලයක් විදියට අපි තුල හටගන්න දෙයක් තමයි නීවරණ ධර්ම ටික. ව්‍යාපාදයේ වගේ මානසික ස්වභාවයන් තමයි මතුවෙලා ඉන්නේ. දැන් මේ කාලේ බලන්නකෝ මිනිස්සු ඉන්නේ පුපුර ඇතුළාන්තේ. ඒ ව්‍යාපාද සිත විසින් ලෝකයා ඉදිරියේ චෝදනා කර ඇතුළාන්තේ වනස ගන්නවා. ව්‍යාපාදයේ ඉදිරියේ සමහර විට සංඝයාට උනත් චෝදනා කරන්න බැරි නෑ. මේ හාමුදුරුවෝ තමයි මේ ප්‍රශ්නේ හැදුවේ. මේ අපිට අද දවසේ කෑම බීම ටික ඉන්න හිටින තැන් ගැන ප්‍රශ්න ඇති වුණේ මෙච්චර කාලයක් මේ පැවිද්දෝ කරපු දෙයක් වගේ උනත් හිතෙන්න බැරි නෑ පින්වත්නි. අර ව්‍යාපාද සිතට. මොකද ව්‍යාපාදයේ ඇති වෙනකොට අන්ධ කරනෝ, එයාව අන්ධ වෙලා යනවා අවිද්‍යාවෙන්. අචක්කු කරනෝ, එයාගේ දැස් පේන්නේ පින්වත්නි. අනිබ්බාන සංවත්තනිකෝ නිවන පිණිස අවකාශය සම්පූර්ණයෙන් වහලා දානවා පින්වත්නි. නිවන පිණිස අවකාශය සම්පූර්ණයෙන් වහලා දානවා. එයාට දුර පේන්නේ නැහැ. ඇයි දුර පේන්නේ නැත්තේ? එයා ඒක හරියට ව්‍යාපාදයේ පදනම් කරගෙන තමා තුළ ඇති වෙන ඇවිස්සීම බුද්ධ දේශනාව පෙන්නන්නේ හරියට හොඳට බොර වෙච්ච වතුරක් වගේ. දැන් වතුර බොර වෙලා තියෙදි පතුල පේන්නේ නැහනේ.
බොර වෙලා තියෙද්දි පතුල පේන්නේ නැහැ. හැබැයි නොකැළඹී තිබුණොත් තමයි පතුල පේන්නේ. අන්න ඒ වගේ අචක්කු කරනෝ අන්ධ කරනෝ අනිබ්බාන සංමත්තනිකෝ ආදී වශයෙන් ද්වේෂසිත පදනම් කරගෙන ප්‍රතිචාර දක්වන පුද්ගලයාගේ මානසික ස්වභාවය බුදුරජාණන් වහන්සේ අපට හඳුන්වලා දුන්නේ යන්නේ මේ විදියටයි. ඉතින් මේ දවස්වල එහෙම ව්‍යාපාදේ වගේ නීවරණ විසින් බරපතල විදියට අපිට ගහනවා. පොඩිවට නෙමෙයි බරපතල විදියට ව්‍යාපාදේ වගේ මානසික තත්ත්වයන් විසින් අපට අභියෝග කරමින් තිබෙනවා. එතකොට එහෙම ව්‍යාපාදේ වගේ මානසික තත්ත්වයන් විසින් බරපතල විදියට අභියෝග කරන වෙලාවක ඕගොල්ලන්ට මිබඳු ස්වල්ප කමටහනක් දෙයට විනාඩි 10යි රැයට විනාඩි 10යි ඕක කළොත් ඒක ඇතුලේ පින්වත්නි ඕගොල්ලන්ගේ ඔය වර්තමානයේ මුහුණ දෙමින් පවතින ප්‍රශ්නය විසඳෙන්න ගන්නවා. එතකොට මේ වර්තමානයේ මුහුණ දෙන ප්‍රශ්නේ විසඳෙනකොට ඒ විසඳෙන තැනක පින්වත්නි මහ පුදුමාකාර යහපතක් තියෙන. පොඩි දෙයක් නෙමෙයි අනිත් එක තමයි අමා නිවන පිණිසත් ඒක ඇතුලේ අවකාශයක් තියෙනවා. නිවන් දකින්නත් එයා අවබෝධයේ පිණිසත් උපක්‍රමශීලීව වැඩපිළිවෙලක් ඒක ඇතුලේ තියෙනවා. මම ඒක කියන්නද? පින්වත්නි දැන් තමා තුළ අකුසල සංස්කාරයක් විපාකයේ පිණිස පැමිණිලා එළිය කෙනෙක්වත් එළිය දෙයක්වත් කවුරුවත් කරපු දෙයක් නෙමෙයි අකුසල සංස්කාරයක් තමයි විපාකයේ පිණිස පැමිණ තිබෙන්නේ කියලා දකින්නකොට එයාට සම්මා දිට්ඨිය තියෙනවා. ඒ විදිහට බලනකොට සම්මා දිට්ඨිය තියෙනවා. හේතුව එයාට කර්මය කර්මඵල පේන්න ගන්නවා. ඇයි අකුසල සංස්කාරනේ මේ වෙලාවේ ආහාර පාන ඉඳුම් හිටුම් කෑම බීම නොයේක් චිත්ත පීඩා කායික පීඩා මානසික පීඩා නොයේක් ආකාරයේ අනේක ප්‍රාකාර වූ දුක්ඛ දෝමනස් උපායාසයන්ගෙන් පීඩා විඳින්න උනේ පෙර සංසාරයේ අකුසල සංස්කාර නිසාමයි කියලා දකිනකොට එයාට කර්මය කර්මඵලයේ පේන්න ගන්නවා. කම්මස්ස කතා සම්මාදිට්ඨිය උපදිනවා. ලංකාවේ බහුතරයක් දෙනෙක් මුහුණ දෙන ප්‍රශ්නය තමයි සම්මාදිට්ඨිය දුර්වල වෙච්ච එක. ඒ විදිහට සම්මාදිට්ඨිය මෝරනකොට පින්වත්නි ඒ පුද්ගලයා තුල ඒ විදිහට සම්මාදිට්ඨිය මෝරගෙන එනකොට ඒ පුද්ගලයා තුල පින්වත්නි මේ අකුසල සංස්කාර ලෝකේ කවුරුවත් කරාපුවා නෙමේ පෙර අවිද්‍යාව නිසාම මම ගොඩනගාගත්ත සංස්කාර. අවිජ්ජා පත්‍ය සංඛාරා අවිද්‍යාව නිසා ගොඩනගාගත්ත සංස්කාර ටිකක් මේක කවුරුවත් කරපු එකක් නෙමේ පෙර සංසාරේ මා තුල පැවතිච්ච අවිද්‍යාව හේතු කරගෙන මා තුලම ගොඩනැගිච්ච සාංශාරික සංස්කාර විසින් මේ අනාථ කරපු ස්වභාවයක් නේද පවතින්නේ. වෙන දෙයක් නම් නෙමේ පෙර සංසාරයේ අවිද්‍යාව නිසා මා විසින්ම ලෝකයාට අභියෝග කරන්න කියලා හිතාගෙන එක්ක ලෝකේ සනසන්න කියලා හිතාගෙන සිතින් සැලසුම් කරලා වචනයෙන් කතා කරලා කයෙන් වැඩ කරලා අවිද්‍යාව පදනම් කරගෙන මම අමාරුවේ වැටිච්ච කමක් තියෙන්නේ. අවිද්‍යාව ඇති තැනක අවිද්‍යාව ප්‍රත්‍යයෙන් ගොඩනගෙන්නේ සංස්කාර ලෝකයක්මයි කියලා දකිනකොට පටිච්ච සමුප්පාද ඥානෙ උපදිනවා. මුලින්ම සම්මාදිට්ඨිය හදාගත්තා දැන් පටිච්චසමුප්පාද ඥානෙ උපදිනවා. මේවා නැතුව ධර්ම මාර්ගයේ අවබෝධය කරා යන්න බෑ. දැන් මේකේ අමා නිවන සම්බන්ධ සාකච්ඡාව ලස්සනට යටිපෙළ වැඩෙනකොට සස්ත්‍රීක පින මතුවෙනවා. පිනක් නැති තැනක අවබෝධය කරා යන්න අමාරුයි. ඒ නිසා තමයි බුදුරජාණන් වහන්සේගේ බුද්ධ දේශනාව එක තැනක තියෙනවා. දැන් එක්තරා වෙලාවක මහා කශ්‍යප මහරහතන් වහන්සේ පිණ්ඩපාතේ වඩිනකොට උන්වහන්සේ නිරෝධ සමාපත්තියෙන් නැගිටලා පිණ්ඩපාතේ වඩිනකොට පින්වත්නි විශාල පිරිසක් දන් දෙන්න උන්වහන්සේ වෙනුවෙන් මඟ බලාගෙන ඉන්නවා. උන්වහන්සේ නිරෝධ සමාපත්තියෙන් නැගිටලා අදිෂ්ඨාන කරනවා අද බොහෝම දිලිඳු පුද්ගලයෙක් හොයාගෙන පිඬු පිනිස වඩින්න ඕන. හේතුව නිරෝධ සමාපත්තියකින් දවස් කීපයක් ඉඳලා නැගී හිටපු භික්ෂුවකට දන් හැන්දක් පිදුවොත් ඒකේ විපාකය පින්වත්නි ඒ අවස්ථාවෙම විපාක දෙනවා. ඒක මේ සංඝයා තුල පවතින ආශ්චර්යවත් අద్භූත දෙයක් ඒක. නිරෝධ සමාපත්තියෙන් නැගිටපු භික්ෂුවකට දානි හැන්දක් එදා දුන්නොත් ඒකේ දිට්ඨ ධම්ම වේදනීය විපාකයක් පවතිනවා. ඒ නිසා මේ උන්වහන්සේ කල්පනා කළා අද නම් මේ බොහොම දිලිදු මිනිස්සෙක් හොයාගෙන තමයි පිණ්ඩපාතේ යන්න ඕන කියනකොට එදා පින්වත්නි විශාල දිව්‍ය අප්සරාව පිරිසක් දිව්‍ය භෝජන අරගෙන මහා කශ්‍යප මහරහතන් වහන්සේ ඉස්සරහා පෙනී හිටියා.
ඉතින් මේ අය දානි දෙන්න ලෑස්ති වෙනකොට මහා කශ්‍යප මහරහතන් වහන්සේ පාත්‍රයේ අතින් වහලා කිව්වා පින්වත් දෙවිවරුනි නුඹලාට පින සස්ත්‍රීක වෙලා තියෙද්දි තවත් මොකටද මේ පුණ්‍ය ලෝභයකින් මෙහිට ආවේ මම මේ දිලිඳු මිනිස්සෙක් හොයාගෙන පින්ඩපාතේ වඩින්න ලෑස්ති වෙච්ච වෙලාව පින මදි වෙලාද කියලා අහනකොට අර දිව්‍ය අප්සරාවන්ට හරි ලැජ්ජාවක් හිතුණලු ඒ දිව්‍ය අප්සරාව එහෙම අතුරුදහන් වුණාම සක්‍ර දේවේන්ද්‍රය ඇහුවලු මේ දැන් කෝ දානි දුන්නද කියලා. එතකොට අර දිව්‍ය අප්සරාව කිව්වලු අනේ අපිට දානි දී ගන්න බැරි වුණා. උන්වහන්සේ අපේ දානි ප්‍රතික්ෂේප කළා නෙව. එතකොට අර සක්‍ර දේවේන්ද්‍රයා කිව්වලු ඔහොම දානි දෙන්න බෑ. දානි දෙන්න නම් උපක්‍රමශීලී වෙන්න ඕන. ඔන්න බලන්න අපි දානි දෙන විදිය කියලා සක්‍ර දේවේන්ද්‍රය බොහොම දිලිඳු මිනිස්සෙක්ගේ වේශයක් මවාගෙන ගෙදර බොහොම දුප්පත් තැනක දරිද්‍රතාවයෙන් පිරිච්ච තැනක් වගේ තැනක් මවාගෙන එතනට වෙලා බොහොම කැහුටු මිනිස්සෙක් විදියට බොහොම කෙට්ටු කුස ශරීරයක් තියෙන බොහොම දුර්වල මිනිස්සෙක් විදියට උඩුකය වහගන්නේ නැතුව මේ දොර ළඟ වාඩි වෙලා ඉන්නවලු. ඉතින් ඒ වාඩි වෙලා ඉන්නකොට මේ මහා කශ්‍යප මහරහතන් වහන්සේට ඒ වෙලාවේ උන්වහන්සේ අභිඥා පාදක සමාපatti මොකුත් නැහැ. උන්වහන්සේ බොහොම සිහිනුවණින් පාරේ පිණ්ඩපාතේ වඩිනවා එච්චරයි. එතකොට එහෙම සිහිනුවණින් පිණ්ඩපාතේ වඩින වෙලාවට කෙනෙක්ගේ සිත දකින්න පුළුවන්කමකුත් නැහැ. ඒ නිසා බුදුරජාණන් වහන්සේ වුණත් කෙනෙක් ළඟට ආවට පස්සේ ආවර්ජිත ප්‍රතිබද්ධි ඥාණයෙන් ඇසිපිය ගහන මොහොතකින් සමාපත්තියට සමවදින එක වේගයෙන් අපගේ භාග්‍යතුන් වහන්සේට සමවදින්න පුළුවන්. එතකොට තමයි උන්වහන්සේ මේ පුද්ගලයාගේ ආශ්‍රව කොච්චරද අනුසේ කොච්චරද චරිත ස්වභාවය කොච්චරද ටානාටාන කෞශල්‍ය කොච්චරද ඉන්ද්‍රිය ධර්ම කොච්චරක් වැඩිලා තියෙනවද කොච්චර නොවැඩිලා තියෙනවද වැඩිලා තියෙනවා නම් ඒ වැඩිච්ච ඒවා කොයි ප්‍රමාණයේද නොවැඩිච්ච ඒවා තියෙනවා නම් නොවැඩිච්ච ඒවා වඩාගන්නේ කොහොමද කියලා බුදුරජාණන් වහන්සේ ඇසිපිය ගහන මොහොතකින් සමාපත්තියෙන් සමවැදිලා ඒ පුද්ගලයා දෙස Tamanගේ අවධානය යොමු කරලා ඒ මොහොතේම පින්වත්නි එයාගේ සිත දකිමින් තමයි තථාගත බුදුරජාණන් වහන්සේ දේශනාව කරන්නේ. උන්වහන්සේ දේශනාව කරනකොට ඒ කියන්නේ මහා පුදුම කෞශල්‍යයක් පින්වත්නි මේ සරුවඥතා ඥානය කියන්නේ. සමහර විට හිත වඩලා නැති, හිත වඩන එක ගැන දන්නේ නැති, ආධ්‍යාත්මික ප්‍රවේශයක් ගැන දන්නේ නැති, ධ්‍යාන සමාපatti ගැන දන්නේ නැති අසුරුතවත් පෘථග්ජනෙක් හිතන්න පුළුවන් ඔහොම ඒවා නෑ ඕවා බොරු කතා කියලා. හැබැයි සිත වඩන කෙනෙක් දන්නවා මේ සිත මොන්න තරම්නම් වඩන්න පුළුවන් එකක්ද? ප්‍රඥාව මත මේ සිත මොන තරම් යොදන්න පුළුවන් එකක්ද? ප්‍රඥාව මත යෙදෙන්න මොන තරම් ආශ්‍රව අනුසය කෙලස් ටික මැඩ පවතිනවාද කියලා ධර්මයක් දියුණු කරන කෙනෙක් තමයි දන්නේ පින්වත්නි. ධර්මයේ දියුණු කරන්නේ නැති කෙනෙක් මේ වහනකොට ගරහන්න උනත් පුළුවන් ඔය මොනවද කියන්නේ? ඔහොම ඒවා තියනවාද? ඔහොම ඒවා තියනවා නම් මේ එහෙම ඒවා තියනවා නම් අපිටත් දැනෙන්න ඕන නේද? මෙච්චර උගත් බුද්ධිමත් තාක්ෂණික මෙවලා මිතා දියුණු අවස්ථාවක ඔය වගේ බොහොම බොළඳ කතා නොකියන්න ඕන නේද වගේ තැනකින් කෙනෙකුට හිතෙන්නත් පුළුවන්. මොකද ධර්මයක් නැති කෙනෙකුට මේක දුර්වල කතාවක් විදියට වැටහෙන්න පුළුවන්. නමුත් ධර්මයේ දියුණු කරගෙන යන කෙනෙකුට ස්ථිරයි මේ කතාව පිළිබඳ යාට සංවේග ප්‍රාප්තකමක් දැනෙන කමක් සංවේදීකමක් යාට ඇති වෙනවා. ඒතර දැන් මෙන්න මේ විදියට බුදුරජාණන් වහන්සේගේ ස්වභාවය හොඳට දැනගන්න ශ්‍රද්ධාවත් උපදිනවා. ඒකත් බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවකයෙකුට උවමනා කරනවා. දැන් බලන්න අර මහා කශ්‍යප මහරහතන් වහන්සේ බොහොම නිශ්ශබ්දව වඩිනවා. පාර අයිනෙන් වඩිනකොට උන්වහන්සේ මේ දුප්පත් දිලිඳු මිනිස්සයාගේ ගෙදර දැකලා උන්වහන්සේට හිතුණා අද මේ නිරෝධ සමාපත්තියෙන් නැගිටපු එකේ මෙබඳු දරිද්‍රතාවයෙන් පෙළෙන මිනිස්සෙකුට තමයි උදව් කරන්න ඕන. ඒ නිසා මේ ගෙදරට තමයි වඩින්න ඕන කියලා උන්වහන්සේ එතනට වැඩම කළාම අර බොහෝම කෙට්ටු මිනිස්සයා දැන් මේ සක්‍ර දේවේන්ද්‍ර වෙන වේශයක් මවාගෙන හිටියේ කියනවා. එමීට නැගිටලා ඇතුළට ගිහින් Tamanගේ ගෙදර තිබුණු භෝජනයක් අරගෙන ඇවිල්ලා අර මහා කශ්‍යප මහරහතන් වහන්සේගේ පාත්‍රයට පූජා කළා කියනවා. මහා කශ්‍යප මහරහතන් වහන්සේට හිතුණලු මේ දුප්පත් මිනිස්සයා දුන්න භෝජනය මේ මිනිස්සයාටම පේන්න වළඳන්න ඕනේ. එතකොට තමයි යාගේ සිත පහදින්නේ. එනිසා මෙයාට පේන්නම වළඳන්න ඕන කියලා හිතාගෙන ඒ වෙලාවේ මහා කශ්‍යප මහරහතන් වහන්සේ වළඳන්න ලෑස්ති වෙනකොට මහා අපූර්ව සුවඳක් වහණේ වෙනවා කියනවා. එතකොට මේ මහා කශ්‍යප මහරහතන් වහන්සේට හිතුණලු මෙබඳු දානයක් නම් සාමාන්‍ය මිනිසෙකුට දෙන්න බෑ. මෙබඳු සුවඳවත් දානයක් ප්‍රණීත දානයක් මෙබඳු ප්‍රණීත භෝජනයක් මේ වගේ බොහෝම දුගී පැල්පතක නම් හැදෙන්න විදියක් නැහැ. කවුද මේ දානි දෙන්නේ කියලා දකිනකොට උන්වහන්සේ දකිනවා මේ සක්‍ර දේවේන්ද්‍රයන් වහන්සේ මනුස්ස වේශයක් මවාගෙන ඇවිල්ලා පින්වත්නි දානි දෙනවා.
ඒක දැක්ක ගමන්ම මහා කශ්‍යප මහරහතන් වහන්සේ නැගී ඉඳලා කියනවා පින්වත් දේවේන්ද්‍රය මම මේ දිලින්දෙක් හොයාගෙන යන ගමනේදී ඔයා මොකටද මේ මැදින් ඉදිරිපත් වෙලා දානි දුන්නේ? මොකටද ඔච්චර පුණ්‍ය ලෝභයක් කියලා අහනවා. පිනට ඇයි ඔච්චර ලෝභ කියලා අහනවා. මම මේ දුප්පත් මිනිස්සෙක් පින දුර්වල වෙච්ච මිනිස්සෙක් හොයාගෙන යන ගමනක්. හැබැයි ඔබ බොහොම සශ්‍රීක පුණ්‍ය විපාකයක් වළඳන කෙනෙක්. එබ්බඳු පුණ්‍ය විපාකයක් වළඳන ඔබ වගේ කෙනෙක් මොකද මේ අද මම සමාපත්තිය නැගී හිටපු වෙලාවේ දානෙ දෙන්න මේ වෙනත් වේශයක් මවාගෙන පෙනී හිටියේ කියනවා. එතකොට අර සක්‍රදේවේන්ද්‍රයා Taman ඒ යාචක වේශය අයින් කරලා සක්‍රදේවේන්ද්‍රයාගේ වේශයටම පැමිණ දකුණු ධන මණ්ඩල බිම යන මතක් කරාලු. අනේ ස්වාමීනි එහෙම කියන්න එපා. ස්වාමීනි එහෙම කියන්න එපා. ස්වාමීනි යම්තාක් දෙවියන් ඉන්නවද ඒ දෙවියන්ටත් උපකාර කරන්නේ පිනමයි. දේව භූතස්සපි උපකාරානි පුඤ්ඤානි. දෙවියන්ටත් උපකාර කරන්නේ පිනමයි. ස්වාමීනි යම්තාක් මනුස්ස ලෝකයේ සත්වයන් ඉන්නවද ඒ අයටත් උපකාර කරන්නේ පිනමයි. ඒ වගේම ස්වාමීනි පබ්බජිතස්සපි උපකාරානි පුඤ්ඤානි යම්තාක් පැවිද්දෝ ඉන්නවද පැවිද්දටත් උපකාර කරන්නේ පිනමයි. දැන් බලන්න පින උපකාරේ නැති තැනක ධර්මයේ උනත් සිත්සේ දියුණුව කරා යන්න බෑ පින්වත්නි. දැන් ඕගොල්ලෝ අද මෙතන පුණ්‍ය විපාකයක ප්‍රතිලාභයක් හැටියට තමයි මේ දේශනාව අහන්නේ. සමහර විට ලංකාවේ ඉන්නවා පිලුණු වෙච්ච ආහාර ටිකක් අනුභව කරන අය. සමහර උදවි ඉන්නවා බෝක්කු යටට වෙලා ඒගොල්ලන්ට හිසට වහලක් නැහැ. ඉන්ඩ හිටින්ඩ තැනක් නෑ. හරිහමං විදියට කණ්ඩ බොණ්ඩ දෙයක් නෑ. කෑම ටිකක් හදාගන්න විදිහක් නෑ. ඒ බඳු දුෂ්කර ජීවිතයක් ගෙවන මිනිස්සු ඉන්නවා. ඒ මිනිසුන්ට පින්වත්නි මේ බඳු දේශනාවක් කරන එක ගැන හිතන්නවත් පුළුවන්ද? හිතන්නවත් බෑ. හැබැයි ඔය ඇත්තෝ Tamanගේ ජීවිතේ කළමනාකරණය කරගෙන වැඩ ඔක්කොම මෙහෙට කරලා අද මේ වෙනුවෙන් කාලය කැප කරලා ධනෙ කැප කරලා ශ්‍රමය කැප කරලා අදත් මේ ස්ථානයේ වාඩි වෙලා මෙබඳු දේශනාවක් කරන්නේ පුණ්‍ය ප්‍රතිලාභයක් හැටියටමයි. පින දුර්වල වෙලා බෝක්කුවක් ඇතුලේ ඉපදුනා නම් බොහොම දරිද්‍රතාවයෙන් පෙරෙන යාචක මවකගේ කුසේ ඉපදුනා නම් ඔබට කොහෙද පින්වත් එහෙම පුණ්‍ය විපාකයක්? පිනක් ගැන කවදා කතා කරන්නද? මෙබඳු දේශනාවක් ගැන කෙසේනම් සංවේදී වෙන්නද? එහෙනම් අපට තේරෙනවා පින්නකම විපාකයක් තමයි මේ අපි වළඳන්නේ. නමුත් දක්ෂ වෙන්න ඕන මොකද්ද? යම් වෙලාවක මේ මොහොතේ අකුසල සංස්කාර විපාකයට ඇවිල්ලා කියලා දකිනකොටම ඒ අකුසල සංස්කාර විපාකයට ආවා කියලා දැක්ක තැනම සම්මාදිට්ඨිය තියෙනවා. දැන් බලන්න මේ ලෝකෝත්තර මාර්ගයේ පිළිබලින් පිළිවෙලට යා පියවර තබාගෙන පියමන් කරන විදිය හරීම ලස්සනයි. ඒ වගේම මේ පුණ්‍ය විපාකය මේ පාපී අකුසලය කවරෙකුවත් කරපු දෙයක් නෙමෙයි. මේ පාපී අකුසල සංස්කාරය දුර්වල එකක් වුණත් ඒක මමම පෙර අවිද්‍යාව නිසා ගොඩනගාගත් එකක්. මේ සංස්කාර නම් මේ මොහොතේ යම්කිසි කායික මානසික පීඩාවක් යම්කිසි මානසික අර්බුදයක් අභ්‍යන්තරික අවුලක් මා තුළ පවතිනවා නම් ඒකට හේතුව මා විසින්ම පෙර අවිද්‍යාව නිසා ගොඩනගාගත් සංස්කාරවල ප්‍රතිලාභය. මේ සංස්කාරමයි මට මේ පන්න පහර ගහන්නේ. අවිද්‍යාව නිසාම ගොඩනගාගත්ත මගේම සංස්කාර ටික තමයි මේ විපාකයේ පිණිස ඉදිරිපත් වෙලා තියෙන්නේ. එහෙම දකින්නකොටම පින්වත්නි මොකද්ද වෙන්නේ? දකින්නකොටම පටිච්ච සමුප්පාද ඥාණය මෝරන්න ගන්නවා. ඇයි අවිද්‍යා පත්‍ය සංඛාරා කියන පටිච්ච සමුප්පාද හේතුඵල ධර්මතාවයමයි යාට වැටහෙන්න ගන්නෙ. ඒක නැතුව අවබෝධය කරා යනවා කියන එක හිතන්නවත් බෑ පින්වත්නි. හිතන්නවත් බෑ. එතකොට මේ අකුසල සංස්කාරයේ වනාහි දෙවියෙක්වත් බඹෙක්වත් මාරයෙක්වත් අම්මවත් තාත්තවත් බිරිඳවත් ස්වාමියාවත් දරුවවත් හාමුදුරුවවත් ආණ්ඩුවවත් ලෝකේ කවරෙකුවත් කරපු දෙයක් නෙමෙයි. ලෝකයා විසින් එහෙම කියාවි අසෘතවත් පෘථග්ජන ලෝකේ එහෙම කතා කරාවි ඒකට කමක් නැහැ. මේ ආසන්නතම හේතු දිහා බලලා ඒගොල්ලෝ කියාවි මොකද සංසාරය ගැන කිසි සංවේග ප්‍රාප්තකමක් එයාට නැහනේ. හැබැයි සංසාරය ගැන දන්න කෙනෙකුට තේරෙනවා මේ මොහොතේ මා තුළ ඉදිරිපත් වෙච්ච අවිද්‍යා සහගත සංස්කාර ටික වනාහි ලෝකේ කවරෙකුවත් කවර දෙයක් නිසාවත් අත්වෙච්ච එකක් නෙමෙයි කියලා අර බාහිර ලෝකය දකින්නකොට පින්වත්නි එයාගේ සිත අභ්‍යන්තරයේ මතම පිහිටන්න ගන්නවා. ඇයි මේක කවුරුත් කරපු දෙයක් නෙමෙයි කියලා දකින්නකොට තමා තුළම පින්වත්නි අප්‍රමාදයක් ගොඩ නැගෙන්න ගන්නවා.
තමා තුළම ප්‍රඥාවෙන් විමසනකමක් ගොඩනැගෙන්න ගන්නවා. නීවරණ දුර්වල වෙන්න ගන්නවා. බාහිර ලෝකය මේක කරා කියලා දකින්නකොට ඇතිවෙන ව්‍යාපාදයේ ඒ ශ්‍රාවකයාගේ සිත තුළ නැවත නැවත හටගන්නේ නැහැ පින්වත්නි. බාහිර ලෝකයේ කෙනෙක් දෙයක් නිසා ව්‍යාපාදයේ හටගත් එකේ හානිය Tamanටමයි තියෙන්නේ. ලෝකය ගිනි තියන්න යන්නේකේ විපාකය පින්වත්නි එයාටමයි. අවිද්‍යා සහගත සත්වයා ලෝකයට ගහන්න කියලා ගිහින් එයා ගහගන්නේ Tamanටමයි පින්වත්නි. මොකද ලෝකයට අභියෝග කරන්න කියලා උද්ඝෝෂණ කරත්, ලෝකයට අභියෝග කරන්න කියලා ඕගොල්ලෝ කෑකොස්සන් ගැහුවත්, ලෝකේ වෙනස් කරන්න කියලා ඕගොල්ලෝ පිරිස එකතු කරත්, ඒ හැම තැනකම පින්වත්නි සංඥාවේ මුලාවක් සහ දෘෂ්ටියේ මුලාවක් විතරයි පවතින්නේ. ලෝකේ නිවැරදි කරපු එකම එක මිනිස්සෙක්වත් නැහැ. Tamanගේම දෘෂ්ටියේම ආරවුලක් තියෙන්නේ. Tamanගේම චින්තන රටාවේම ආරවුලක් තියෙන්නේ පින්වත්නි. මොකද බුදුරජාණන් වහන්සේ කලහ විවාද කියලා සූත්‍රයක් දේශනා කරලා තියෙනවා. ඒ කලහ විවාද සූත්‍රයේ අපගේ බුදුරජාණන් වහන්සේ ඉතා මැනවින් දේශනා කරනවා. යම් වෙලාවක කලහ විවාදයක් හට ගන්නවා නම් එක්ක සංඥාවේ විපල්ලාසයක් නිසා, එක්ක දෘෂ්ටියේ විපල්ලාසයක් නිසා. ලෝකේ විපල්ලාස නැහැ. ලෝකයේ ස්වභාවිකත්වයේ මත රඳා පවතිනවා. ඒ ස්වභාවිකත්වයට ආවේනික தත්ත්වය තමයි අනිත්‍ය දුක්ඛ අනාත්මය කියන එක. ඒ බඳු රිද්මයානුකූලව ලෝකයේ ගලාගෙන යද්දී මගේ අභ්‍යන්තරය තුල ඇතිවෙච්ච දිට්ඨි විපල්ලාසයද සංඥා විපල්ලාසයද නැවත නැවත මාව අවුල් කරනවා. ඒ අවුලට අහු වුණාට පස්සේ තමයි ලෝකේ කලහ විවාද ඇති වෙන්නේ කියලා කලහ විවාද කියන සූත්‍රයේ බුදුරජාණන් වහන්සේ අපට අනුදැන වදාලා. එහෙනම් ලෝකේ කලහ කෝලහල කරගන්න, විවාද කරගන්න, සංවාද කරගන්න, මතවාද ගොඩනගා ගන්න මොකක්වත් ලෝකේ නැහැ. ලෝකයේත් එක්ක සංවාද කරන්න ඕන, මතවාද කරන්න ඕන, අභියෝග කරන්න ඕන, ලෝකේ පෙරලන්න ඕන කියලා ලෝකයෙන් මට අසාධාරණී වෙනවා, මම මොකටද අසාධාරණීට මූණ දෙන්නේ කියලා ඕගොල්ලන්ගේ හිත තුල මොනවා හරි අදහසක් තියෙනවා නම් ඕගොල්ලන්ගේම දෘෂ්ටියේ අවුලක්, ඕගොල්ලන්ගේම සංඥාවල අවුලක් තමයි පවතින්නේ. එතකොට ඕගොල්ලෝ ඕගොල්ලන්ගේ දෘෂ්ටියම දකින්න පින්වත්නි, සංඥාවේම අරුබුදයක් දකින්න. එතකොට ඔබට ඔබගේ අභ්‍යන්තරය තුල ගොඩනගා ගන්න කුසලතාවයක් පේන්න ගන්නවා. ලස්සන්ට ලෝකේ ගලාගෙන යන ධර්මතාවයේ පේන්න ගන්නවා. ඒ ධර්මතාවයේ පේනකොට එයාට අභ්‍යන්තරික ශාස්ත්‍රීය කුසලයක්මයි ආවර්ජනය කරගන්නට අවකාශය ලැබෙන්නේ. ලෝකය වෙනස් කරන්න යන්නේ නැහැ. මේ සත්ත්ව ලෝකේ උපන් සත්වයාගේ ස්වභාවයමයි තේරෙන්නේ. මේ සත්ත්ව ලෝකේ, අවකාශ ලෝකේ, සංස්කාර ලෝකේ යථාර්ථයමයි තේරෙන්නේ. ඒවා තුල පවතින ගෙවි ගෙවි යන සංස්කාරයන්ගේ අනිත්‍යතාවයමයි තේරෙන්නේ. ඒවා තුල පවතින අනාත්මයමයි පින්වත්නි තේරෙන්නේ. ඒක තේරෙන්නේ නැති වුණාට පස්සේ ලෝකය පිළිබඳව එයාට පවතින්නේ දෘෂ්ටිගත වීමේ අරුබුදයක්. ඒ නිසා මේ බඳු අරුබුදයක් පවතින අවිද්‍යාවටම නිසා අවිද්‍යාවෙන් ලෝකයට ප්‍රතිචාර දක්වන හැම මොහොතකම පින්වත්නි එයාටම ගහ ගන්නවා, වෙන දෙයක් නෙමෙයි. ලෝකේ තමන්ට යහපතක් කරගන්නවා නෙමෙයි. ලෝකේ කිසිවෙක්වත් අවිද්‍යාව සහගත නම් එයා තමන්ට යහපතක් කරගෙන නැහැ. බැලූ බැල්මට යහපතක් වගේ පෙනුනට එයාටම ගහගත් එක තමයි කරලා තියෙන්නේ. අවිද්‍යාව සහගත සත්‍යයාගේ ස්වરૂපයම ඒක පින්වත්නි. යම් වෙලාවක ගවයෙක් වෙලා ඉපදුනා නම්, එළුවෙක් වෙලා ඉපදුනා නම්, තිරිසන් සතෙක් වෙලා ඉපදුනා නම්, ගව නාම්බෙක් වෙලා ඉපදුනා නම් පෙර සංසාරේ එයා විසින් ගොඩනගා ගත්ත සීල විපත්තියමයි බලපාලා තියෙන, වෙන දෙයක් නෙමෙයි. යම් ගවයෙක් වෙලා උපදින්න බලපෑවේ පින්වත්නි ප්‍රාණඝාතය ආදී සීලය දුර්වල වෙච්ච කමමයි, වෙන දෙයක් නෙමෙයි. එතකොට මේ සීලය දුර්වල වෙච්ච තැනක ගවයෙක් වෙලා ඉපදුනා නම් ගවයා වෙනුවෙන් කරන්න පුළුවන් විශාලම යහපත මොකද්ද කියලා ධර්මයක් දන්නේ නැති මිනිහෙක්ගෙන් ඇහුවොත් එහෙම කියාවි, පුළුවන් නම් ඔය ගවයට අබය දාණය දෙන්න කියලා කියාවි. ගවයෙකුට අබය දාණය දෙන එක ඉතා හොඳ දෙයක්. ගවයෙකුට අබය දෙනවා කියන එක හොඳ දෙයක්. ඒ වගේම පින්වත්නි කුරා කූඹියාගේ සිට අබය දෙනවා කියන්නේ ඒක ඊටාම පුණ්‍යවන්ත චේතනාවක්. නමුත් ගවයෙක් වෙලා උපදින්න බලපෑවේ පෙර තමන්ගේ සීල විපත්තියමයි කියලා දන්නේ නැතිව
ගවයෙක් වෙනුවෙන් යම් වෙලාවක ඒ පුද්ගලයා ගව ඝාතනයට විරහිව නැගී ඉඳලා ගවයෝ නිදහස් කරන්න පටන් ගත්තා කියලා ප්‍රශ්නේ විසඳෙන්නේ නැහැ. මොකද එයා ගවයෙක් වෙලා ඉපදෙන්න බලපෑවේ පෙර සංසාරයේ ප්‍රාණඝාතය ආදී තිරිසන් ලෝකේ ඉපදීම පිණිස බලපාපු සීලයේ විපත්තියමයි. සීල සම්පත්තිය තිබුණා නම් කවදාවත් තිබඳු ආකාරයකට එයා උපදින්නේ නැහැ. සීලය දුර්වල වෙච්ච එකමයි බලපාලා තියෙන්නේ. පින්වත්නි, එයාගේ සීලය දුර්වල වෙච්ච එක ඔබ කොහොමද නිවැරදි කරන්නේ? ඒක දකින්නකොට ඔබ මොකද්ද කරන්න ඕන? ඕගොල්ලන්ගේ තියෙන ආර්ථික ශක්තිය පාවිච්චි කරලා ගවයෙකුට අබය දෙන එක හොඳයි. හැබැයි ඔබ දකින්න ඕන මම කොහොමද ගවයෙක් වෙලා උපදින්න නැති විදියට මම කොහොමද වෙනස් වෙන්නේ? මං කොහොමද සීල සම්පත්තිය තුල, චිත්ත සම්පත්තිය තුල, දිට්ඨි සම්පත්තිය තුල, ආජීව සම්පත්තිය තුල මම සම්පත්ති සහගත වෙන්නේ කොහොමද කියන සාකච්ඡාව තමයි කුසලතාවය කියන්නේ. යම් කෙනෙකුට ගවයෙක් නිදහස් කරලා යම් පිනක් රැස් කරගන්න පුළුවන්. ගව ඝාතනාගාරයකට කැපවෙච්ච ගවයෙක් නිදහස් කරලා ඒ පුද්ගලයාට කුසලයක්, ඒ පුද්ගලයාට මහ විශාල පුණ්‍ය විපාකයක් රැස් කරගන්න පුළුවන්. හැබැයි සුන්දරම කුසලතාවය නම් මම ගවයෙක් විදියට ඉපදෙන්නේ නැතිවෙන්න මගේ ඇතුළාන්තය තුල මා කල යුත්තේ කුමක්ද? සම්පatti සහගතකමයි සීල සම්පත්තිය, දිට්ඨි සම්පත්තිය, චිත්ත සම්පත්තිය, ආජීව සම්පත්තිය ආදී සම්පත්තිකර ජීවිතයකට මේකතු වෙනවා විනා මට නම් වෙන විකල්පයක් නැහැ කියලා දැකලා ඕගොල්ලෝ ලෝකෝත්තර ප්‍රතිපත්තිය ඇතුලේ ශක්තිමත් වෙන එක තමයි පින්වත්නි ඕගොල්ලන්ට මේ වෙලාවේ කරන්න පුළුවන් ලොකුම දේ, හොඳම දේ. ඒකට කිසිදු ආර්ථික ශක්තියක් වැය වෙන්නේ නැහැ. අන්න ඒ විදියට මේ ලෝකේ දකින්නකොට තමන්ව දකින්න පින්වත්නි. මේ පරිබාහිර සත්ත්ව ලෝකේ නානා ප්‍රකාර දුකකට සත්‍යය යට වෙනකොට මෙබඳු සාංශාරික දුකකට මම වැටෙනවා නම් මම වැටෙන්න පුළුවන් කොහොමද කියලා ධර්මයට අනුව බලන්න. ධර්මයෙන්ම කියවන්න. එතකොට පින්වත්නි, පෙර වැපුරු සංස්කාරයන් විසින් ගොඩනගන අභ්‍යන්තරික අරුබුදයක් විදියට ප්‍රතිසන්දිය පේන්න ගන්නවා. මොකද සංස්කාර ප්‍රත්‍යයෙන් විඥාණය පිහිටනවා කියලායි ධර්මයේ කියන්නේ. සංකාර පච්චයා විඥානං කියලානේ ධර්මයේ කියන්නේ. එතකොට සංස්කාර ප්‍රත්‍යයෙන් විඥාණය පිහිටන බව දකිනකොට තමා තුල පුදුමාකාර අප්‍රමාදයක් ගොඩනගෙනවා. ඒ වගේම දැන් මේ ඕගොල්ලන්ට උදේ හවා කරන පුංචි කර්මස්ථානයක් ඇතුලේ ලෝකෝත්තර අර්ථයේ මතුවෙන විදිය බලන්න. මේ සංස්කාර අකමැති වුණාට ඒ අකමැති සංස්කාර මා විසින් අවිද්‍යාව නිසා ගොඩනගා ගත්තට ඒවා අම්මවත් තාත්තවත් දරුවවත් කවුරුවත් මේ ලෝකයේ කිසි කෙනෙක් වගේ කියන්න ඕන ඒවා නෙවෙයි. ඒවා මා විසින්ම පෙර තෘෂ්ණා සහගතව, අවිද්‍යා සහගතව, උපාදාන සහගතව ගොඩනගාගත් දේවල්. ඒවා ලෝකේ කවුරුවත් කරපුවා නෙමෙයි කියලා දකිනකොට පුදුම අප්‍රමාදයක් තමා තුළ ගොඩනගෙනවා. මොකද උරුමක් කරුවා, වගකීම් කරුවා වෙන්නේ මමමයි. ලෝකේ කිසිවෙකුටවත් කිසි දෙයකටවත් ඇඟිල්ල නම් දික් කරන්න බෑ. වගකීම මගේ අතේමයි තියෙන්නේ කියලා. එහෙනම් මම මේ වගකීම් සහිත ශ්‍රාවකෙක් විදියට කොහොමද සංසාර දුක නිමා කරන්නේ? කවද්ද මම මේ බුද්ධ ශාසනයේ පිළිවෙත කරා යන්නේ? කොහොමද නැවත නැවත ඉපදෙමින් මැරෙමින් යන ජීවිතය ඇතුලේ අවුරුදු 75ක් විතර ඉතාම ස්වල්ප ආයු අපේක්ෂාවක් පවතින මෙබඳු කාමභෝගී ජීවිතයක් ගෙවිලා ඉවර වෙනකොට ආයෙත් සතර අපායට වැටෙන්නේ නැතුව මා තුල පිළිසරණ හදාගන්නේ කොහොමද? කවද්ද ඒක කරන්න කියලා එයාට එයා තුල අප්‍රමාදයක් ගොඩනගෙන්න බන්නවා. බලන්න දැන් පළවෙනියෙන් සම්මාදිට්ඨිය හැදුනා. ඊට පස්සේ අවිද්‍යාව නිසා ගොඩනගෙන සංස්කාර දකින්නකොට පින්වත්නි පටිච්ච සමුප්පාද ඥානය හැදුවා. මේ සංස්කාර දෙවියෙක් බඹෙක් මාරෙක් කවුරුවත් කරපුවා නෙමෙයි. මා විසින්ම අවිද්‍යාව සහගතව ගොඩනගාගත්ත දේවල් ලෝකේ කවුරුවත් වග කියන්න ඕනේ නැහැ කියලා දකිනකොට ලෝකේ කෙනෙක් මේක වෙනස් කරයි කියන අර්ථයෙන් නැහැ. කේන්දරේ නිසාවත් මේ ප්‍රශ්න විසඳෙයි කියලා හිතෙන්නේ නැහැ. දෙවියෙකුට උනත් ආයාචනා කරලා මේ ප්‍රශ්න විසඳෙන්නේ නැහැ කියලා දකිනකොට පින්වත්නි පුදුමාකාර ස්වාධීනත්වයක් ඒ ශ්‍රාවකයා තුල මතුවෙනවා. පුදුම ස්වාධීනත්වයක්. ලෝකේ කිසිවෙකු අතවත් යැපෙන්නේ නැති කමක්. ලෝකේ කිසිම දෙයක් මත යැපෙන්නේ නැති කමක්, ස්වාධීනත්වයක් එනවා පින්වත්නි. එයාට කායිකව මානසිකව පීඩාවට පත් වෙනකොට, බරපතල රෝගී තත්ත්වයක් ඇති වෙනකොට පවා එයාට පේන්නේ පෙරයා විසින් ගොඩනගාගත්ත සංස්කාර ටිකමයි. එයාට පේන්නේ සෙනසුරු ප්‍රශ්නයක්, එයාට ඒ රාෂ්ටක ප්‍රශ්නයක් පේන්නේ, ග්‍රහයන්ගේ නීච වීමක් පේන්නේ, වෙනත් අමනුස්ස බලපෑමක් පේන්නේ පින්වත්නි. එයාට එයාගේ කුසල සංස්කාරයේ දුර්වලකමයි පේන්නේ. මමමයි දුර්වල,
දුර්වල මමමයි දුර්වල මාව කිසිවෙකුවත් දුර්වල කරේ නැහැ. දැන් අද සමහර විට මේ දේශනාව දන්නේ නැති කෙනෙකුට හිතෙන්න පුළුවන් මේ தත්ත්වයට ඇදලා දැම්මේ අපේ අම්මලා. ඒගොල්ලෝ අපිට මේ විදියට කළා නම් මෙහෙම වෙන්නේ නැහැ. අපේ දරුවෝ මේ විදියට කළා නම් අපිට කවදාවත් හාඳුරන්නේ මෙබඳු කලදසාවක් උදා වෙන්නේ නැහැ. අපි මෙන්න මෙහෙම හිටපු જાතියක්. අපි මෙන්න මේ විදියට ජීවිතේ ගෙවපු අය. අපේ පෞල් පරිසරයේ මෙන්න මෙබඳු එකක් කිය තමන්ගේ තත්වය මාන්නක්කාරව හුවා දක්වන බොහෝ දෙනෙක් තමන්ගේ වර්තමාන අනාථකම ලෝකයේ විසින් ගොඩනගපු තත්වයක් දරුවෝ අම්මලා තාත්තලා දුවලා පුතාලා හාමුදුරුවරු ආණ්ඩුව පාලකයෝ ගොඩනගපු තත්වයක් විදියටම දකිනකොට ඒ විදියට දකින ශ්‍රාවකයෙකුට ඒවටත් සාධනීය හේතු තියෙන්න පුළුවන්. ඒගොල්ලෝ මේ වෙලාවේ කියන කතාවට ඒගොල්ලන්ගේ පැත්තෙනුත් මොනවා හරි කියන්න ඇති. නමුත් පින්වත්නි එහෙම කියා ඕගොල්ලෝ ඉන්නකොට ඕගොල්ලෝ තුල ව්‍යාපාදේමනේ හටගෙන තියෙන්නේ. අභ්‍යන්තරය තුල නීවරණමනේ හටගෙන තියෙන්නේ. පින්වත්නි නීවරණ විසින් කිසිවෙකුටවත් යහපතක් කරන්නේ නැහෙනි. නීවරණ විසින් එයාව මඩවනවනේ. නීවරණ විසින් එයාව විඩාවට පත් කරනවනේ. නීවරණ විසින් එයාව පීඩාවට පත් කරනවනේ පින්වත්නි. එබඳු පීඩාවකට වැටෙන්නේ නැති ශ්‍රාවකෙක් පින්වත්නි මේ කියන රටාව ඇතුලේ මේ එකම එක දේශනාවකින් පින්වත්නි ඒ ශ්‍රාවකයා සම්මාදිට්ඨියමයි උපදව ගන්න වෙන එකක් නෙවෙයි. මොකද එතකොට ඒ ශ්‍රාවකයාට ලෝකේ වෙනස් කරන්න ඕන. අපි වෙනස් වෙන්න ඕන. මෙන්න මෙබඳු රටක් අපි පතන්න ඕන. අපිට නැත්තම් අපේ ළමයින්ට හරි එහෙම රටක් ඕන කිය කවදාවත් පින්වත්නි එළිය වෙනස් කරන්න යන්නේ නැහැ. ලංකාව මේ මට්ටමට වැටුනේ ලංකාවේ මිනිස්සු තුල ආර්ය ශ්‍රාංගික මාර්ගයේ නැති වෙච්ච එක නිසා මිසක් ලෝකයේ කිසිවෙක්ගේවත් ප්‍රශ්නයක් නෙමෙයි. පාලකයන්ගේ සිට යාචකයෙක් දක්වාම ආර්ය ශ්‍රාංගික මාර්ගයේ පිරිහෙච්ච එකමයි ලංකාවට බලපෑවේ. හේතුව ආර්ය ශ්‍රාංගික මාර්ගයේ නැතුව මේ ලංකා දීපේ පිළිසරණක් නැහැ. හේතුව 3 වතාවක් ඒක ඇමරිකාවට වළංගු නැති වෙන්න පුළුවන්. 3 වතාවක් පින්වත්නි මේ ලංකාව බුදුරජාණන් වහන්සේ වෙනුවෙන් බුද්ධ පූජාවක් කොට පූජා කරලා තියෙනවා. ලංකාව ධාතු මන්දිරයක් වගේ තැනක්. බුදුරජාණන් වහන්සේ කිඹුල්වතටත් වඩින්න කලින් තමයි ලංකාවට වැඩම කළේ. ලංකාවට වැඩම කරලා 3 වතාවක් ලංකාව වටා ප්‍රදක්ෂිනා කරලා ලංකාවට අමනුස්සයෙක්ගෙන්වත් අනාරක්ෂාවක් වෙන්න එපා කියලා රැකවරණය හදලා තියෙනවා. බුදුරජාණන් වහන්සේ පිරිනිවන් පාන වෙලාවේ වජ්‍රාසනයේ සහිත භූමිය ආරක්ෂා කරන්න දෙව් මිනිසුන් අනාගතේ බොහෝ පින් කරගනීවි කියලා බුදුරජාණන් වහන්සේ මතක් කරලා නැහැ. බුදුරජාණන් වහන්සේ පිරිනිවන් මංචකයේදී මතක් කළේ අනාගතේ ලංකාදීපය ආරක්ෂා කරන්න කියලායි සක්‍රදේවේන්ද්‍රයාට. එහෙනම් අපිට තේරෙනවා මේ ලංකාවේ මහ පොළොවේ කතාව වෙනම කතාවක් පින්වත්නි. ඒ ලංකාවේ මහ පොළොවේ කතාව තේරුම් ගන්නේ නැතුව මේ මහ පොළොවේ yaadෙන්නේ නැහැ. ඒක ඉස්සරහටත් එහෙමයි. අනාගතයේ ශාස්ත්‍රීය රටක් අපිට ඉතිරි වෙන්නේ ආර්ය අෂ්ටාංගික මාර්ගය මත ශක්තිමත් නොවිච්ච තැනක. අදත් යම් කෙනෙක් ආර්ය අෂ්ටාංගික මාර්ගය මත ශක්තිමත් වුණොත් එයාට කනස්සල්ලක් නැහැ. පීඩාවක් නැහැ. විඩාවක් නැහැ. පින්වත්නි මේ ලංකාදීපේ වැලි කැටයක් ගානේ රහතන් වහන්සේලා බිහි වෙච්ච තැන්. පින්වත්නි අපි ඔය ගෙවල් දොරවල් හදාගෙන ඉඩකඩම් යාන වාහන ගෙවල් දොරවල් නඩත්තු කරගෙන හිටියට වැටවල් ගහගෙන එහා පැත්තේ ගෙදර කෙනයි මේ පැත්තේ ගෙදර කෙනයි විශාල ආරවුලක පැටලිලා හිටියට වැටයිනි වලට රහතන් වහන්සේලාගේ තැන් මේවා. රහතන් වහන්සේලා වැඩ හිටිය භූමි අතීතේ මහා ගුණධර්ම දියුණු කරපු සිල්වතුන් ගුණවතුන් වැඩ හිටපු තැන් මේ. මොකද මේ ලංකාවේ තියෙන ඓතිහාසික සාධක දිහා බැලුවාම මේ භූමියේ තියෙන අර්ථය ලෝකේ කිසිම භූමියක නැහැ පින්වත්නි. ඒ නිසා මේ මහ පොළොවේ ඉපදුනේ අපි පරණ කෞශල්‍යයකටමයි. ගෞතම බුදුරජාණන් වහන්සේගේ බුද්ධ ශාසනයේ ආර්ය සත්‍ය අවබෝධ කිරීම පිණිසමයි පින්වත්නි මේ මහ පොළොවේ අපි ඉපදිලා තියෙන්නේ. ඒ ප්‍රතිලාභේ ලෝකේ කාටවත් නැහැ. ලෝකේ කිසිවෙකුටවත් ඒ ප්‍රතිලාභේ නැහැ. එහෙනම් මතක තියාගන්න ලෝකේ නැවත ඉපදෙමින් මැරෙමින් යන සංසාර ගමනට එකතු වුණාවේ. හැබැයි මේ මහ පොළොවේ බෞද්ධ ස්වභාවයෙන් අපි ඉපදුනේ නම් කොච්චර ඉපදින්න තැන් තිබ්බද? මොනතරම් උපත සකස් වීම පිණිස මේ මනුස්ස ලෝකේ මොනතරම් අවකාශයක් තිබ්බද? නමුත් පින්වත්නි මේ මහ පොළොවේ බුදුරජාණන් වහන්සේගේ සුන්දර ශ්‍රාවකත්වයේ මතම අපි ඉපදුනේ නම් නැවත නූපදීම පිණිසමයි කියලා හිතන්න.
උපත නැති කර ගැනීම පිණිසම ආපු ගමනක් තියෙන්නේ කියලා Tamanගේ ප්‍රසාද ජනක අර්ථයම මතු කරගන්න. එතකොට භවය දුර්වල වෙන්න පටන් ගනීවි. ඒ වගේම පින්වත්නි යම් වෙලාවක කුසල කුසල සංස්කාරයන්ගේ ස්වરૂපය දකිනකොට මා තුල මතුවලා තියෙන ස්වල්ප අකුසලයක්, මොකද බරපතල අකුසලයක් නම් මම නිරේ යන්න ඕන, പ്രേත ලෝකේ යන්න ඕන, තිරිසන් ලෝකේ යන්න ඕන, මං ඒ කොහෙවත් යන්නේ නැතුව මේ කාම භූමියේ ඉපදිලා ඉන්නේ, සුගති භූමියක ඉපදිලා මේ මනුස්ස ලෝකෙම ඉපදුනේ, මේ ලංකාවෙම ඉපදුනේ, බුද්ධ ශාසනය ඇසුරේම ඉපදුනේ, නිකන්නන් නෙමෙයි. බුද්ධ ශාසනයේ ඇසුරේම මම ඉපදුනේ පින්වත්නි පරණ බරපතල පුණ්‍ය විපාකයකුත් ඇසුරු කරගෙනයි. නමුත් ස්වල්ප අකුසල සංස්කාරයක් මේ වෙලාව ඉදිරිපත් වෙලා ස්වල්ප අකුසලයේ මෙසේනම් මහා බරපතල අකුසලයක් කෙසේ වෙන්න ඕනද කියලා දකිනකොට කාම භවයයි, රූප භවයයි, අරූප භවයයි තුන් භවයම පිළිකුල් වෙනවා. මොකද එයාට අනාගත විශ්වාසයක් නැහැ. ස්වල්ප අකුසලයක් විපාක දීලා මෙහෙමනම් මහා අකුසලයක් විපාක දුන්නොත් කෙසේ වෙයිද කියලා දකිනකොට භවය පිළිබඳව පවතින භව නිට්ටියම කැඩිලා යන්න ගන්නවා. අද ඕගොල්ලන්ට භවය ගැන ප්‍රාර්ථනාවක් තිබ්බට මේ විදියට යම් කෙනෙක් සතියක් මාසයක් විතර මානසිකාරය කළොත් පින්වත්නි තුන් භවයටම අනුව සිත පවතින එක නවතින්න ගන්නවා. භව නිරෝධයයි යාගේ සිත මතුවෙන්නේ. බලන්න පින්වත්නි අපි ලොකු දෙයක් කිව්වේ නැහැ. බොහොම ගැඹුරු ධර්ම කට්ටාසයකටත් වඩා ප්‍රායෝගිකව පුහුණු කරන දෙයක් ඇතුලේ මාසෙකින් එකහමාරකින් එහා පැත්තේ අත්දැකීමක් ගැන මේ කතා කරන්නේ. කවුරු හරි කෙනෙකුට උදේට විනාඩි 10කුයි හවසට විනාඩි 10කුයි මේ වෙනුවෙන් වෙන් කර ගන්න බැරි නම් ඒක යාගේම අදක්ෂකමක් මිසක් ඒක ධර්මයේ අඩුවක් කියලා නම් හිතන්න එපා. ඒක යාගේම අසාර්ථකකමක්, යාගේම අදක්ෂකමක්. එතකොට ඒ ශ්‍රාවකයා තුළ දැන් අවබෝධය නම් විදර්ශනාව මතනේ ගොඩනැගෙන ඕන. බලන්න විදර්ශනාවටත් කොටසක් තියෙනවා. කවර ආකාරයක අකුසල සංස්කාරයක් වුණත් කුසල සංස්කාරයක් වුණත් මේ මොහොතේ අකුසල සංස්කාරයක් ඉදිරිපත් වෙලා තියෙන බව ඇත්ත. ඒ අකුසල සංස්කාරයේ විපාක දිදී අනිත්‍ය වෙලා යනවා නේද කියලා දකිනකොට අලුත් ජවයක් එනවා. කමක් නැහැ, විපාක දීලා අනිත්‍ය වෙන අකුසලයක් ඉදිරිපත් වෙලා තියෙන කියනකොට ජීවිතේ අභියෝගය දාගන්න හිතෙන්නේ නැහැ. මොන්නතරම් අකුසලයක් වුණත් ගෙවිලා විපාක දීලා අනිත්‍ය වෙලා යන ආකාරයයි යාට පේන්නේ. කවර ආකාරයක අකුසල සංස්කාරයට උනත් hina වෙලා මෝන දෙන්න පුළුවන් මට්ටම එනවා. මේ අකුසල සංස්කාරයේ විපාක දෙමින් අනිත්‍ය වෙනව නේද කියලා දකිනකොට අනිත්‍යතාවයේ දකින හැකියාව කියන්නේ විදර්ශනාවට. අනිත්‍යතාවයේ දකින හැකියාව කියන්නේ විදර්ශනාවට. දැන් බලන්න විදර්ශනාව පැත්තෙත් ලෝකෝත්තර මාර්ගයට අදාළ කොට්ටාසයක් සම්පූර්ණ වෙන්න ගන්නවා. කුසල සංස්කාරයක් විපාකයේ පිණිස පැමිණේවා කියනකොට ඒකාන්ත වශයෙන් යාට මාසයක් දෙකක් ඇතුළත මේ තියෙන අරබුද සියල්ලම සමනය නොවේවි. නමුත් පින්වත්නි සස්ත්‍රීක පුණ්‍ය විපාකයක් නම් මතුවලා එන්න පුළුවන්. මේ බඳු මානසිකාර කුසලතාවයක් තියෙන ශ්‍රාවකයෙකුට තමයි අකුසලයේ කුසලයෙන් පෙළන්න පුළුවන් වෙන්නේ. නමුත් අද ඒ අකුසලයටම දෝෂාරෝපණය කර ඒ අකුසලයේ පාදක වෙච්ච ලෝකයටත් ගරහ අකුසලයට පාදක වෙච්ච Tamanගේ හිතටත් ගරහ මෙබඳු තැනක මොන පවකටද ඉපදුනේ කියලා ව්‍යාපාදෙන් Tamanටම ගරහ මිනිස්සු Tamanගේ ජීවිතේ ගෙවන එක ඇතුලේ එයාටමයි විශාල යහපතක් කරගත්තේ. ඒ අයහපත පින්වත්නි ස්වල්ප එකක් නෙමෙයි. හැබැයි මේ විදියට උදේ හවස කල්පනා කරලා බලන්න එයාට මහ විශාල යහපතක් වෙලා තියෙයි. ඒ යහපත වෙනුවෙන් ගුණධර්ම දියුණු කරන්න, ඒ යහපත වෙනුවෙන් මඟ බලන්න මේ තියෙන ස්වල්ප කාලය ලෝකෝත්තර අර්ථයක් නැතුව නම් මිය යන්න එපා කියලා බලවත් අදහසක් හිත තුල ගොඩනගා ගන්න. ඒ බඳු අදහසක් තුල ශක්තිමත් වුණු සුන්දර ආර්ය ශ්‍රාවකත්වයක් උදෙසා මේ උතුම් බුද්ධ දේශනාව හැම දිනාටම උතුම් චතුරාර්ය සත්‍ය අවබෝධයේ පිණිස හේතුපකාර වේවා කියලා අපි දේශනාව සමාප්ත කරනවා.